සිහල ද්‍රවිඩ මුස්ලිම් ජාතිකඉන්නේ බොදුනු කිතුුණු හින්දු බැතිමතියන්නේ ඇතොත් සෙනෙහසක් රටගැන අහපන්නේ මෙරට නසනවුන් ඔබමය සුරකින්නේ කෙනෙක් හිටියොතින් පක්ෂය බදාගෙන ඒ අය තමයි රට වැනසුවේ බෙදාගෙන පක්ෂ පාට දුරලාහිත හදාගෙන දැන්වත් රට නගනු උන්ගෙන් මුදාගෙන පළමුුව රටට හිත ඇති මිනිසෙක් තෝරා කළයුතු දෙයත් පෙන්වනු හරි හැටි බේරා ඔහු වෙත රොද බඳිනු රට නැගයි මූරා මීලක් මව හෙලයි තුටු කඳු ලැලි දාරා පක්ෂය හරිනු පක්ෂයේ පිළිවෙත හරනු රට දැය සමය පිළිවෙත ලෙස හිත රඳනු ඔබේ පිළිවෙතයි එය වෙනුවෙන් පෙරට යනු ඉන්ජය ලබාගෙන පසුරන බෙරවයනු නැත පක්ෂයෙන් පලරට විකිණෙනවානම් ප්‍රතිපත්තියෙන් කිම අපේ රට බෙදෙනවානම් රටදැය සමය සුරැකෙන මඟ එහි නැතිනං මුලගෙඩි මොටද මෙය නොම වැටහෙනවානම් ආගම් බේද නොමැතිව පුද සුන් බැන්ද ජාති බේදයත් පෙර නොතිබුණු හින්දා මුළුලොව අපේ මේ ලක් මව හටවැන්ද දෙස්පාලකය අපි එම සමගිය බින්දා ටික කලකට කියා ඒ රට හදන්නට ඇවිදින් නටන්නේ සුන්බුම් කරන්නට වලිකන්නේද ජන සමගිය බිඳින්නට දැන් කාලයයි උන් අතහැර දමන්නට රට දැය සමය ගැන ආලින් නිතර හිඳිවු ඒ ගැන හිතන අය සමගම පෙරට ඇදෙවු ඡන්දය වුවත් ඔබේ රට වෙනුවෙන්ම යොදව් පාට පක්ෂ හැර එක අරමුණට වරෙව්.